සුන්දර කදුගර ගම්මානයක ස්වභාවික සුන්දරත්වයත් ගැමි ජීවිතයේ සැබෑ සාරයත් සොයාගෙන යන්නයි මේ හදන්නේ. අපි අද මේ ඇවිත් ඉන්නේ මාතලේ දිස්ත්‍රික්කයේ ඇටිපොළ වසමේ ගල උඩ හේන ගම්මානයට. Since Gala Uda Hena Village is a multi-religious village with a majority of Tamils, a charmed Tamil culture-oriented welcome ceremony for the Alpha Adventures hiking group was arranged by the villagers. This was also followed by the Brandygala Eco-Tourism project opening ceremony along with participation by a few special dignitaries. I must say, this was specially organized by the villagers as this project means a lot to them. මම මියුරංග වීරසිංහ ෆවුන්ඩර් Alpha Adventures. Alpha Adventures අපි අද මේ ගල උඩ හේන ගම්මානයට ඇවිල්ලා තියෙන්නේ මාතලේ ප්‍රාදේශීය ලේකම් කාර්යාලය විසින් අපිට කරපු ආරාධනාවක් අනුව. ඒ තමා මේ ගල උඩ හේන ගම්මානය වට කරගෙන වුන් කරන Eco Tourism Development project එකක් හා සම්බන්ධ වෙන්න තමයි අපි අද මේ ගල උඩ හේන ගම්මානයට ඇවිල්ලා තියෙන්නේ. අද Alpha Adventures අපිත් එක්ක සංචාරයට කැමති සංචාරකයන් 24 දෙනෙක් ආවා බ්‍රැන්ඩිගල තරණය කරන්න සහ අපි සක්සස්ෆුලි බ්‍රැන්ඩිගල හයික් එක කම්ප්ලීට් කරා. ඉතින් මේ ගම්මානයේ තියෙන මේ එකෝ ටුවරිසම් ප්‍රොජෙක්ට් එකත් එක්ක ගම්මානයේ ගොඩක් දේවල් දියුණු වෙලා තියෙනවා. ගම්මානයට ඔබට පහසුවෙන් ළඟා වෙන්න පුළුවන් වගේම මේ ගම්මානයේ ඔබට කෑම බීම ගන්න අවශ්‍ය නම් ඒ හැම දෙයක්ම ඒ වගේම සංචාරක මඟ පෙන්වන්න අවශ්‍ය නම් ඒ හැම දෙයක්ම මාතලේ ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ මැදිහත් වීමෙන් ඒ හැම දෙයක්ම මේ ගම්මානයේ සංවර්ධනය කරලා තියෙනවා. ඒකින්ද විවෘත ආරාධනාවක් කරනවා. ඔබ ලංකාවේ සංචාරය කරනවා නම් එන්න මේ වගේ සංචාරක ඉසව්වන් වලටත් එන්න. බ්‍රැන්ඩිගල කියන්නේ ඇත්තටම ලංකාවේ ගත්තහම underrated mountain එකක්. ඉතා ලස්සන මනස්කාන්ත දර්ශන තියෙන හයික් එකක්. හැබැයි ලේසියෙන් පැය කිහිපයක් ඇතුළත සක්සස්ෆුලි කොන්කර් කරන්න පුළුවන් හයික් එකක් තමයි බ්‍රැන්ඩිගල කියන්නේ. ඒකින්ද විවෘත ආරාධනාවක් කරනවා Alpha Adventures විදිහට අපි එන්න සංචාරකයෙක් නම් අනිවාර්යෙන්ම එන්න මේ ගල උඩ හේන ගම්මානයේ ලස්සන බලන්න. ඒ වගේම බ්‍රැන්ඩිගල තරණය කරලා ඔබත් ඔබගේ සංචාරක දිවියට අලුත්ම අත්දැකීමක් ලබා ගන්න. හලෝ මගේ නම රුචිරා. අද අපි මාතල දිස්ත්‍රික්කයේ තියෙන ගල උඩ හේන ගම්මානයේ බ්‍රැන්ඩිගල කන්ද තරණය කරන්න ආවා. අපි හයික් එක දැන් උදේ පටන් අරගෙන නැගලා ඒ සුන්දරත්වය අත්විඳලා කම්ප්ලීට් කරලා තියෙන්නේ. ඇත්තටම ඒක බොහොම ලස්සන අත්දැකීමක්. ඔයගොල්ලෝ ශ්‍රී ලංකාවේ තියෙන ලස්සන බලන්න කැමති නම් මේ වගේ හයික්ස් යන්න කැමති නම් අලුත් අත්දැකීම් ඉඳ ගන්න කැමති නම් මම හිතන්නේ බ්‍රැන්ඩිගල කියන්නේ බොහොම ලස්සන තැනක් ඇවිල්ලා ඔයගලන්ට අත්දැකීම් ඉඳ ගන්න. ඇත්තටම කන්දරට ගියාම තියෙන දර්ශනය බොහොම ලස්සනයි. අපිට එක පැත්තකින් කුරුණෑගල දිස්ත්‍රික්කය පේනවා. ඒ වගේම නක්කස් කඳු වැටිය පේනවා. ඒ වගේම පැහැදිලි අසක් තියෙන දවසක මම හිතන්නේ සිරිපාරෙත් බලා ගන්න පුළුවන්. ඒ වගේ බොහොම ලස්සන දර්ශනයක් තියෙන්නේ. හරිම සුන්දර අත්දැකීමක්. හොඳ හයිකින් එක්ස්පීරියන්ස් එකක් කියලා කියන්න පුළුවන්. එතරම් උඩට නැග්ගට පස්සේ තමන්ට තියෙන මහන්සිය සම්පූර්ණයෙන්ම නැති වෙලා යනවා. ඒ ලස්සන සුන්දරත්වය දැක්කහම. ඉතින් ලංකාව වටේ සංචාරය කරන්න කැමති, අලුත් අත්දැකීම් ඉඳ ගන්න කැමති, ඒ වගේම හයික් කරන්න කැමති හැමෝටම ආරාධනා කරනවා ඇවිල්ලා මේ ලස්සන අත්දැකීම් ඉඳ ගන්න කියලා.
I'd like to speak a few words about the hike we had today in the morning to Brandygala, and on the way we first stopped at the village where people entertained us and welcomed us and spoke so much about the history of this Brandygala and how it had been come to existence and the name of it, and also the first plantation of coffee that started in 1700s. So we had a very good time with the village people, and they are very humble and very down-to-earth people, and I advise anybody who wants to come and do this hike that they are very welcoming people, and they are waiting for anybody to come and entertain them, and they'll have their own guides who will take them to the rock, the Brandygala, and bring them back, and it's a very safe place and very nice people, very hospitable people in this village. I'd like to say these words on behalf of the Alpha group where we started the hike today. Thank you. මගේ හිතට අමුතුම සතුටක් ගෙන දුන් මොහොතක් තමයි පළවෙනි වතාවට ඩ්‍රෝන් එකක් මෙහි පොඩි කොල්ලෝ ටික දැකපු එක. මේ වගේ ගම්මානවලට එන එකෙන් අත්දැකීමක් මතකයක් අපිට විතරක් ලබා ගන්නවට වඩා මෙහි ඉන්න පොඩ්ඩන්ටත් ගම්වාසියයටත් අපෙන් යම් පොඩි දෙයක් දෙන්න ලැබෙන එක මං හිතන්නේ වචනෙන් කියලා නිම කරන්න බැරි තරම්. ප්‍රාදේශීය ලේකම් කාර්යාලය මුල් කරගෙන මේ වගේ ව්‍යාපෘති කිහිපයක් ලංකාවේ ගම්මාන කිහිපයක පටන් ගන්න තියෙනවා. ඒ නිසා ට්‍රැවලර්ස්ලා විදිහට අපිට මේ කාර්යයට උදව්වක් වෙන්න පුළුවන් හැම විදිහටම සහායක් දෙන්න උත්සාහ කරමු. අපේ රටට ගොඩක් ආවේනික වුණු අපේ ගැමි ආගන්තුක සත්කාරයත් මේ පුංචි රටේ ලස්සනත් තව තවත් ලෝකෙට පෙන්වන්න පුළුවන් හොඳ මුල් ආරම්භයක් තමයි මේ.